छाया असंकर भेटी के पोनदी ओ दिश बला उन्नाएट सीवे ओ समग नूरली गतगल रात्रि ऐ बाबा नूरली हिटपेटी मतकुना केल हिमीट की वाय मट थेमेले मीदा मतकिन हेम दवस काय दावे कक्ना मंगीति असंग कथानुकुर ऐदस बला उन्नी मैडम मगे मुनो आने रात्र अम्मट मुनोहरी तेरन ऐती बाबा माओ गहना हो गया असंक असंक एंत मतबो एगे अत मृदेश अल्लाते अम्म एगोद अम्मट बोरुअ्ञाप मंकोमद ये रात्र मनुष्य बोरुअरा के देश कंधुला कविमीन तिपनी आ तेक बोण मंकृदाल हेदी मट कवल कवल दैन निधि मत तोगे छाया धर्विक दिश बला सीना सीना अम्मा के मीन सीना सुनाय मंग इन टीकट मूड देना हितन तू निधा गन्न छाया होगी ये इधर हिंदे मोहता के हिस्सा अत गया वाय असंकर अगे वातिंग इन सुंद पुदमाकार लेस देनु नी बाबा उदेट मंग हेरने का लीन नंद अभी उदेट किरीबा था धन्यान नी छाया के सीएमएलि दिगु एंगली तुडू होगे नल्लत पुरा गए लता अवगटे पुदमेकर मेन पै कालगट पमन पशु असंकट हिम निंद गिये छाया सुंदर निधन ओदिश मोहता कादरे बला उन्नाए ईटत पशु ऐ दुर्देश बला किसी नीति बव दैनगिन पहत्ति ऐस मोहतकट सिपगाताय कोट्टे हदा ओट पिलीवेलगट पुरवा ओगे कामरेद आसपास कर छाया विदुली बहन निलीद मदा कडुगलाय सुविचीट अत तबागिना तय टिकेवेला कोदिश बला उन्नाय दैनंग वाने तो कोहमुट मन जीवते ने कक नया संक छाया पहालट इद्दी मुंड निवसम पुदुमागा निसल बावग गिली तिपुनी छाया पीगट पिल बसिन अतरवारे निवस पुरा नित्य हुआ अद मे गिदर गतकर्ण रय जीवते दयोपगत रयाक्वेन एत छाया पहाट आवे साले मेद तबातिबु विशाल कैबिनेटो मत तबातिबु असंग छायारोपे दिश बलागिनमय पहालटा छायाट अन्य कुहाटद एगवर सीतागनट बैरिवे ऐ साले मेद मोहताक बला उन्नाय तनिकम असरनगम नोयेना ब्या कैट नोदिनि भेट्टिक बीवद पुते इकवरम असुन हानी छाया गैसुनाय ओ मैडम सर्ट हेमम निंद गया अद हुदर बड़ा पीरुनानी हिट वेदी वाय असनीप गति अडवे रणतुंग महात्मेट ए विश्वास आ ओश्यक दागिन मेक आंदीन रणतुंग महात्मे छायात सुंदर रैंद मक तेबु आए मम मंग मैडम हेम इन्न मेक गन्न दरवो ओय मट मगे पीटाट इन्न आलवे केवपु एंदु मक गैनी मेहंगी अभी तरुण काले मंगे गानट मैति कील हितल तमा गैनी मेक मटे वेला तिब्बे लसन नाइट ड्रेस मैडम एवनी रैंदम कई किसी दिन के अंत दिबू नीने ऐतर वटना रेदी मेसु रैंदम कई वाटोक लसन रड़तुंग महात्मी गीवे करुणा अभरवे इन पुते मे कामर वाद निदागा बात्रूम मेके अतुले तीनो ओशेक दागिन ओक तेंदगी इनको छाया सिनासुने पपुए महाभारक तबागिने अद रात्रि तमार दाइवे कोहम सलकन बलागिन इन अदे छायर सिदागन नुहेक छाया पहाल पाले ऊ कामरेट अतुल्य मोहता कैंदमति इंदगिने उन्नाए मी आदर आय पहान कन्नट अन्य होगे गिदर नोएद ऐट सितुनी हे मतक विदित पपोट मुनादो विनभव छायाट देनी सियाल मोहतकट अमतक कर छाया नान कामरेट वैदि एंग सोदागाताय एंग सोदागिन तुआयद वाते उतागिना केल्लर अणतुंग महात्म्यदुम रैंदुम वतर तबागिन मोहता कैडपतिम बलागिन उन्नाए मेतर सुंदर रैंदुम कै तमाट दुन्नी ऐ मे गिदरट अनंत हर्षणी आभव छाया दनी निकमोट मेरा ऐंदुम ऐट दिन रणतुंग महात्म नोहतुनी अय छाया रैंदुम वतर दमागत्ति आशावेनी ऐर ऐंदुम ऐंद ईट उडिंग हिमु ओवगोटेक वतर दमागत्ताय हे वतर दमागत कल वतर आ सुंदरत देग किल्लट पुदुम सितुनी मेरा ऐंदुम अदिन्नट तिबुनी ओ निदन्नट पेरे तमामे ऐंदगिन मेरा मे गिदर इन्नो ओ देक्कानन तमाट तडा सतुरक विदुनु एत छाया कौंडेद पीरागेन अगे हैंड बैग यो रोस पुयर टिकागेन मुहनट दमागत्ते मुलु दवसम कंदुलिन तेमुनु कमूल पाट करन्नटे ऐ कीवे ऐंदगिन एन्न यै कियाय छाया केडपते ऐंदिन अगे रो दिसम टिके वेला बलागिन उन्नाय मे रैंदुम गेलपेन्नी अदवेनी सामान्य रैकट नोय युवतीयकगे मंगल रैकटे एवेनी सुंदर रया गत करन्नट तमाट वासनावत् तिबेद ए दन्ने देवियन पमनि छाया रणतुंग महात्मे कामरे असलटे ओवकोटे पलु दिख इकट इकन पपुव मेद गेटेद गसमिनी मेरे ऐंदमे पाट हरियटम किव नहक विलागटे ला निलपाटे विलागट दम पाटे विलागट तद निलपाटे मैडम किल कथाकली रणतुंग महात्मे कामरे दुर्लंग सिटगिने
දොර තිබුණේ අඩවල් කරේ. එන්න පුතේ. ඡායා එනතුරු අවදින් වුන් රණතුංග මහත්මිය කෙල්ලට කතා කළාය. ඡායා අඩවල් කර තිබූ දොර ඇරගෙන ආවේ රණතුංග මහත්මිය දෙස බලාගෙන ලැජ්ජාවෙන් මෙන් සිනාසීය. හැජිත්ත කෙල්ලෙකුගේ මුහුණේ ඇති සියලු ලක්ෂණ ඒ මුහුණ මත රැඳී තිබුණු රණතුංග මහත්මිය දැක්කාය. රැඳඳම කෙල්ලට කොතරම් ලස්සනදැයි රණතුංග මහත්මියට සිතුණි. කෙල්ලේ ඇඳගෙන ඇයි ඉදිරිපිට ඉන්නා විටේ කෙල්ලගේ හැඩ සීරුවට එය කපා හැදුව එකක් පඳුවේ. මං හිතුවේ මේ නයිට් ඩ්‍රෙස් එක මෙච්චර ලස්සනයි කියලා. රණතුංග මහත්මිය නැගිට ඒ හැඩ බලමින් කීවාය. අපරාධ මැඩම් මේක. ඇයි? නෑ මේක ලස්සන මැඩම්. මොකටද? නෑ මේ කියන්න පුතේ. නෑ මැඩම් හර්ෂිනී මිස් මේ සර්ව බැඳලා හනිමූන් යද්දි මිස්ටර් කියන්නට ගිය දේ පවා කෙල්ලට කියවුනේ නැත. රණතුංග මහත්මියට දුක සිතුණි. මේක ලස්සන කාටවත් නෙමෙයි ඔයාට. ඕනනම් ඔයා ආද විතරක් ඕක ඇඳලා අරන් තියාගන්න. මැඩම් මං කිව්වේ ඔයා හනිමූන් යන දවසට අඳින්න අරන් තියාගන්න. ඡායගේ දිනෙතල තිත පාටක් විය. ඒ තිත පාට රණතුංග මහත්මිය පවා දැක්කාය. රණතුංග මහත්මිය කාමරේ වූ කුෂන් සැප පහසු පුටුව මත ඉඳගත්තාය. ඒ ඉදිරියෙන් තවත් එවිනිම සැප පහසු පුටුවක් ඇත. ඔහොම ඉඳගන්නකෝ. රණතුංග මහත්මිය ඡායට පුටුව පෙන්නා කීවාය. ඒත් කෙල්ල ඉඳගත්තේ ඒ පුටුවේ නෙවෙයි. මං මෙහෙම ඉඳගන්නම් මැඩම්. කෙල්ල තමාගේ පය පාමුල බිම ඉඳගානද්දී රණතුංග මහත්මියගේ පපුව දැවිගෙනමින් ගියේ. ඇය කවදත් එහෙමයි. රණතුංග මහත්මියට ආසා හිතෙන්නේ මේ ගෞරවයේ නිකම්ම ගෞරවයක් නොවන නිසායි. ඒ අප්‍රමාණ ආදරය සමගින ගෞරවයක් නිසායි. ඡායා ඒ වදන් ඇසද්දී ඡායාගේ බඩපපුව දාගෙන ගියේ. තමා ජීවිතයේ දුෂ්කරම දයෝපගත මොහොතට මුහුණ දී ඇති බව ඡායාට ඉවෙන් මෙන් දැනුනි. මට පුදේ අද හැම දෙයක්ම කියන්න ඕන. ඡායාගේ දෙනිතින් කඳුලක් ලිස්සාගෙන ගියේ. පුදුමයි කරමින් මේ කඳුල වැන්නේ රණතුංග මහත්මියගේ වියපත් පාදයකටේ. මං හැමදේම කියන්නම් මැඩම්. කෙල්ල කීවේ අඬමින් මෙනි. තමාට සිතමින් තිබෙන දේ ඇත්තයි රණතුංග මහත්මියට සිතුණි. පුතේ මැඩම් මගේ කොල්ලා මේ දුවෙක්ට වගේ ආදරය කරනවා කියන්නේ කාටද? ඡායාට ඇඬුනේ ඒ ප්‍රශ්නේ අසූ ආකාරයට. ඔහු එහෙමම කියන්නට ඇත. ඉතින් දැන් බොරුවක් කියන්නේ කෙසේද? මට සමාව වෙන්න මැඩම්. ඡායා රණතුංග මහත්මියගේ වියපත් දෙපා බදාගෙන මෙන් ඇඬුවාය. රණතුංග මහත්මියගේ සුරත කෙල්ලගේ හිස මතට ආවේ ඒ මොහොතේදී. තමාගේ දෙපා බදාගෙන අඬන මේ දුප්පත් කෙල්ල ගැන ඇයට ඇතුවේ පුදුමාකාර ආදරයකි. අසංග මෙච්චර ආදරය කරන්නේ ඔයාට නේද? ආ පුතේ. ඔව් මැඩම් මට. වෙන මොනවත් කියන්නේ පා පුතේ. අනේ මැඩම් මට සමාව වෙන්න මැඩම්. මම්මන් දැන් මම මෙහින් යන්නම් මැඩම්. මම්මන් සර්ගේ ජීවිතේට පේනෙම නැති දැනකට යන්නම් මැඩම්. රණතුංග මහත්මියගේ දැසට කඳුළු ඉනිමේ දැන්නේ. ආදරයේදී මේ තරම් කැපකිරීම කළ හැකිද? එතකොට මගේ කොල්ලව මෙහෙම ආදරෙන් බලාගන්නේ කවුද පුතේයා? ඡායට ඒ වදන් ඇසුනේ සිහිනින් මිනි. ඇය රණතුංග මහත්මියගේ දෙපා සිපගනිමින් ඇඬුවාය. වෙන කරන්නට දෙයක් නැත. අසංග ඔයාට ආදරය කරපු එක ගැන මට පුදුමයක් නෑ පුතේ. සර් සර් දෙවි කෙනෙක් මැඩම්. මට මේ ආදරය කරපු දවස් ටික ඇති. මට හිතාදා ගන්න පුළුවන්. එකපාරක් මැඩම් මට සමාව දෙන්න. රණතුංග මහත්මියගේ දෑස් වලින් කඳුලක් පිටපැන්නේ. තම දෙදෙන මතව කෙල්ලගේ හිසය අත ගෑවේ ආදරේනි. අසංක එයා ආදරය කරන කෙල්ල ගැන කියද්දි මට පුදුම හිතුණා. එයා කිව්වා එයාව දරුවෙක් වගේලු බලාගන්න කියලා. එහෙම කෙනෙක් ඉන්නවද කියලාත් මට හිතුණා. පස්සේ මං දැක්ක පුතේ ඔයා සර්ව බලාගත් හැටි. අසංක වදපු මටවත් බෑ එච්චර ආදරෙන් අසංකව බලාගන්න. එහෙම කරන්න බෑ පුතේ. මං මැඩම් අසංක කිව්වා එකපාරක් ඒ කිල්ලෝ මට පෙන්නන්න එක්කන් ඉන්නද කියලා. දෙවියනි මේ සිදුවන්නේ කුමක්ද? නොනවත්තා ගලන කඳුළු නවතාලනට ඡායට පුළුවන්කමක් නොවියේ. මෙච්චර ආදරේ කර කරත් ඇයි පුතේ මට කිව්වේ පෙරේදා සර්ව හර්ෂිනීට බන්දලා දෙන්න ඒ ළමේ හිතාදාගනී කියලා? ඇයි පුතේ කිව්වේ මෙච්චර ආදරේ කර කරත් ඔයා කොහොමද කිව්වේ මේ නයිට් ඩ්‍රෙස් එක සර්ව බැඳලා යද්දි හර්ෂිනීට හනිමූන් අඳින්න දෙන්න කියලා? ආ අපිට මේ ආත්මය එකතු වෙන්න බෑ කියලා මං සර්ට කිව්වා මැඩම්. මම්මන් මතු ආත්මික සර්වම් පතලා පින්දහම් කරන්න හිතුවේ. මේ ආත්මේ මට සර් වගේ කෙනෙක් ලබන්න පින් නෑ මැඩම්. මේ තරම් ආදරයකට එරෙහිවෙනවා නම් තමා අතින් මේ ආත්මේ සිදුවන ලොකුම පව ඒ අය රණතුංග මහත්මියට සිදුණි. මේ මන්දියා බලන්න පුතේ. ඡායා හිස එසෙව්වාය. ඒ ඇස්සලින් ගලන කඳුළු කොතරම් අවංක කඳුළු දැයි රණතුංග මහත්මිය දනි. අසංකට වාන්නතෝ ජීවත් වෙන්න බෑ. ඔයා ඒක දන්නවද? ඡායා අඬමින් හිස වැනුවාය. අසංක දුක් විඳින්දී මං සතුටින් ජීවත් වෙයි කියලා ඔයා හිතනවද? නෑ මැඩම්. ඒත් අසංක දැන් දුක් විඳිනවා. මම පුළුවන් තරම් එයාගේ හිත ඇදුවා මැඩම්. ඒ හිත අදන්න බෑ. එයා එහෙම වුණොත්
ජීවිත කාලෙම දුක් විඳි. ඔයත් දුක් විඳි. මං ගැන හිතන්න එපා මැඩම්. ඇයි මම ඡායට කියවුනේ නැත. රණතුංග මහත්මිය නැගිට ඡායව නැගිට්ටුවායි. ඇයි තීරණාත්මක දෙයක් කියන්නට මෙන් ඡායා දෙස බලා වුණායි. කෙල්ල වේවුලන බව රණතුංග මහත්මියගේ වියපත් දෑත් වලට දැන්නේ. ගැහැණියන් මේතරම් කම්පණයකට පත් වෙන්නේ පපුවෙන්ම ආදරය කරද්දී. ඒ ගැහැණියක් වූ රණතුංග මහත්මියට අඳුනා ගන්නට අමාරු වී නැත. සාප්පුට ඔයා ආපු දවසේ ඉඳලා මම ඔයා දිහා බලාගෙන උන්නා. වෙලාවකට මට හිතුණා ඔයා වගේ දුවෙක් මට උණා නම් කියලා. මට එහෙම හිතුණා නම් මගේ කොල්ලට ඔයා වගේ වයිෆ් කෙනෙක් උන්නම් කියලා හිතුන එක පුදුමයක් නෙමෙයි. ඡායගේ කම්මුල් වලට දෑතම තබා රණතුංග මහත්මිය කිවි ආදරේනි. මේ දකින්නේ හීනෙන් නම් ඒ හීනෙන් තමා මුදවන්නට එපාය ඡායා දිව්‍යංගෙන් ඉල්ලුවාය. අසංග මෙහෙම කාටවත් ආදරය කරනවා මං දැකලා නැහැ. මං දන්නවා මැඩම් මං වරදක් කළේ. රණතුංග මහත්මිය සිනාසුණාය. ආදරය කරන එක වරදක් නෙමෙයි. මම එහෙම හිතන අම්මා කෙනෙක් නෙමෙයි. මම්මන් හිත අදා ගන්නම් මැඩම්. ජීවිත කාලෙම දුක් විඳිනවද? හිතනවද එතකොට මටයි ඔයාගේ අර දුප්පත් අම්මට සැනසීමක් තියෙයි කියලා? ගුණ යහපත් කමනේ මෙච්චර හොඳ දුවෙක් හදලත් මගේ කෙල්ලට තනිවෙන් වුණා කියලා ඒ ගෑනේ දෙවියන්ට පුදුන්නට මලක්වත් පූජා කරන එකක් නෑ. ඡායාගේ නිතින් ගන්න කඳුළු රණතුංග මහත්මියගේ ඇඟිලි කරු අතරින් පහර ලිස්සා ගියේ. මට තීරණයක් ගන්න වෙනවා පුතේ. මං දන්නවා මැඩම් ලොකු සර්ට පිටුපාන්න මැඩම්ට බෑ. මං සර්ට එක කිව්වා අපි මොනවද දෙන්න එක කතා කළේ. මම් මට සර් ඇරින්න වෙන කෙනෙක් ගැන හිතන්න බෑ. මම් ඒ තරම් සර්ට ආදරේ. කෙල්ලගේ තෙත්තු දැසලු අවංක බව රණතුංග මහත්මිය දැක්කයි. තමාට මේ තරම් අහිංසක ලේලි කෙනෙක් ලැබෙයි ඇය සිතුවේ නැත. මේ ඉන්නේ තම මුණුපුරන්ගේ අම්මා බව සිතද්ද ඇයට එන්නේ පුදුමාකාර නිවනකි. ඇයි ඒ දරුවන්ව ඒ තරම්ම ලස්සනට හදනු ඇත. සර්ට දුක් විඳලා පුරුදු නෑ. ඒකයි සර් මෙහෙම ලෙඩ වුණේ. අසංගර පුරුදු නෑ තමයි. මම යාට එහෙම ජීවිතේ දුක දැනෙන්න තිබ්බේ නෑ. මට සමාවෙන්න මැඩම්. ගොඩක් සමාවෙන්න. ඡායා කීවේ දෑත් එකතු කරය. අසංකගේ ජීවිතේ සතුට එයාගේ අම්මා වෙච්ච මංගාවවත් අද නෑ. මට ඉන්නේ එච්චරයි. ඒකගේ සතුට තියෙන්නේ ඔයා ගාව. ඒක කියන්නේ ඇත්ත. එයා දුවෙට වගේ ඔයාට ආදරේ. කඳුළු අලුත්දේ ගලන්නේ ඒ කතා ඇහෙද්දී. මම මැඩම් කියන්න. සර්ගේ ජීවිතෙන් විතරක් නෙමේ. සාප්පු වෙනුත් යන්නම්. රණතුංග මහත්මිය සිනාසි අසරණ කෙල්ලගේ හිස අත ගෑවාය. සර්ව ඔයාට ලැබුණොත් ආත්ම ගාන පින් කරලා තියේ නම් මට ලැබෙයි මැඩම්. එහෙම වුණොත් මං දෙවියෙක් කියලා හිතලා සර්ව බලාගන්නේ. මට ජීවිතයක් ඕන නෑ. මම එයා ළඟ වැටලා ඉන්නයි පැතුවේ. හැම ගෑණියෙක්ටම එහෙම වැටලා ඉන්න බෑ පුතේ. මං දන්නවා මැඩම්. මට සර්ව ලැබෙන්නේ නෑ. එකපාර මට දාල යන්න බෑ. මට හරි ලෝභයි ජීවිතේ. ඊට පස්සේ ඔයාටත් අසංක නැතුව ජීවිතයක් නෑ පුතේ. එයා වෙනුවෙන් මං තවත් මේ කිල්ල මෙහෙම අඬනවා බලා ඉන්නට පුළුවන්කම රණතුංග මහත්මිය නොතිබිනි. මේ තරම් අඬවන්නේ තම ලේලි නොවේද? මේ ගෙදර පහන නොවේද? මේ බලන්න පුතේ. ඡායා එසේවේ කඳුළු උතුරන මොහොනේ. ඔයාව අසංකර විතරක් නෙමෙයි මටත් ඕන. කවදාහරි අසංකගේ දරුවන්ටත් ඕන. පපුව හෙල්ලින් නම් මෙන් ඡායාට දෙනේ. මෙහෙම අඬන්න එපා. මං ඔයාව අසංකර දෙනවා. ඡායා විවුලමින් මේ රණතුංග මහත්මිය දෙස බලා උන්නායි. මොහොතකට කලින් ඇය කිව් දේ අදාහ ගන්නට බැරුවක් මෙන් ඡායා බලා උන්නායි. ඇගේ දෑස් කැපීගෙන මින් කඳුලක් ගලාගෙන යනු ඡායාට දැන්නේ. මැඩම් මම ඇය හැමම රණතුංග මහත්මියගේ දෙපා පාමුල වැඳ වැටුණායි. කෙල්ලේ දෙපා බඳාගෙන ඇඬුවාය. මේ ආත්ම භවයේ ලබන්නට මීට වඩා දෙයක් නැත. ඒ මතද නොව තව ආත්ම කල්පයකටම ලබන්නට දෙයක් නැත. මේ තරම් ඇඬෙන්නේ ඒ නිසායි. තම දෙපා පාමුල වැටි තම දෙපා වැළඳගෙන අන්න කෙල්ල දෙස රණතුංග මහත්මිය මොහොතක් බලා උන්නාය. පිරිමි වෙනුවෙන් ගෑනු පැළෙන බව ඇය දනී. එහෙත් තම දරුවා වෙනුවෙන් මේ තරම් නහින කෙල්ලෙක් ලැබෙයි ඇය සිතුවේ නැත. නැගිටින්න පුතේ. රණතුංග මහත්මිය පහත් වී කෙල්ලව නැගිටවන්නට උත්සාහ ගනිමින් කීවාය. එහෙත් කෙල්ල ඒ දෙපා බදාගෙනම උන්නාය. මට මගේ දෙයියෝ දුන්නට මැඩම්ට පුතු බවත් වේ මැඩම්. මං කොහොම මේ කුඩා දැරිවියක් අඬද්දී මින් මහා එකියක් ඇගේ පපුවින් එයි. එයාව උපදින ආත්මික ලබන්න මේ ආත්මේ පින් කරන්නයි උන්නේ මැඩම්. ඔයා කොහොමවත් පින්නත් දරුවේ පුතේ. දැන් අඬන්න එපා. රණතුංග මහත්මිය ඡායාව නැගිට්ටවා ඇඳමත ඉඳවා ඇයද ඒ අසල ඉඳගත්තාය. ඔයා පුතේ අසංකව එයාගේ දරුවෝ ටිකයි බලාගන්න. ඉතුරු ප්‍රශ්න මම බලාගන්න. ඡායා රණතුංග මහත්මිය දෙස බැලුවේ දේවතාවය දෙස බලන්නක් පඳුවේ. මම්මගේ ජීවිතෙම දීලා හරි සර්වයි මැඩම්මයි බබාලවයි බලාගන්නම් මැඩම්. රණතුංග මහත්මිය කඳුළු දරාගෙන ඇගේ හිස පිරිමැද්දාය. මේ ගෙදර ලේලි කෙනෙක් නෙමෙයි දුවෙක් වෙන්න.
කෙල්ල හිස වෙනුවේ කඳුළු උතුරද්දී තාමත් මේ දයෝපගත තීරණයට අදාහගත නොහැක. කවදාරි මේ গিදර තීන පාළුව යන්න මට පැටව ගොඩක් ඕන. රණතුංග මහත්මිය කෙල්ලගේ හිස අතගාමින් කීවාය. ඡායා උන්නේ කඳුළු නතර කරගන්න නොහැකි වේ. මැඩම් ලොකුස මං ඒව බලා ගන්නම්. අසංක මගේ. අපි ඒව හිමීට විසඳගමු. තමා ළඟ ඉන්නේ ජීවමාන දේවතාවයෙක්යි ඡායර සිතුණි. මං වගේ දුප්පත් රණතුංග මහත්මිය ඇයට ඒවා කියන්නට දුන්නේ නැත. වා වඩන කෙල්ලෙක් නෝනනම් අසංග අරම ආදරේ කරන්නේ නැහැ. එයා ගෑනු ළමයි නොදැක කොල්ලෙක් නෙමෙයි. එයා ඕනතරම් ගෑනු ළමයි එක්ක ඉඳලා තියෙනවා. ඒත් කොල්ල ආදරේ කළේ ඔයාට. මං දන්නවා මැඩම්. රණතුංග මහත්මිය කෙල්ලව උරතලට බර කරගෙන සෑහෙන වෙලාවක් උන්නාය. ඇයට ජීවිතේ කවදාවත් නොදුනුන නිවනක් දැන්නේ. අම්මා මේව දන්නවද? ඔව් මැඩම්. මම ඔක්කොම කියනවා. සර්ට හරි ආදරේ. නැති වුණත් මලක් පූජා කරද්දී හරි මතක් කරන්න කියලා මට කිව්වේ. එහෙම හිතන අම්මලාගේ දුවලට ජීවිතේ වරදින්නේ නැහැ. රණතුංග මහත්මිය තම ලේලියගේ සුන්දර මුහුණ දෙස මොහොතක් බලා වුණේ ආශාවෙනි. මේ නිවසේ ලේලිය වන්නට කිසිදු නුසුදුසුකමක් කෙල්ලට නැත. දැන් ගිහින් නිදා ගන්න. අපි උදේට කතා කරමු. ඡායා යන්න පෙර නැවත රණතුංග මහත්මිය පාමුල් නලලා තිබුවාය. මං කවදාවත් සර්ව මට ලැබෙයි කියලා හිතුවේ නැහැ මැඩම්. මේ අසන්න කෙල්ල දිහා බැලුවට මැඩම්ට පින්. ඡායා කිව්වේ එදිපා ඉඹගෙන. ඔයා දැන් මගේ දුවනි රත්තරන්. ඔහොම කතා කරන්න එපා. ගිහින් නිදා ගන්න. බුදු සරණයි මැඩම්. ඔයාටත් බුදු සරණයි. කාමරෙන් පිටවෙද්දී ඡායාගේ මූණ මතින් දිග කඳුළු ඊරක් ඇදී යනවා ඇ දැක්කාය. 84,000 පහම් පිංකමක් කළා බදු පින්වන්ත හැඟීමක් රණතුංග මහත්මියට දැනුනි. ඇයි කාමරේ නැගිරෙන කුණගසාතපු සාරනාත් බුදු පිළිමේ දෙස මොහොතක් බලා උන්නාය. මං හරි තීරණයක් ගත්තා කියලා හිතෙනවා බුදු හාමුදුරුනි. ඇයි එසේ සිදුවාය? සාලේට ආ ඡායාගේ තොල්පට වෙවුලන්නට විය. මේ සතුටට අඬනවා එරෙන්නට කළ හැකි අන්දයක් දුප්පත් කියලා දැනුන්නේ නැත. උඩුමාලට දුවගොස් ඔහු එළඳගෙන කෑගසා අඬන්නට ඡායාර සිතුනි. එහෙත් ඇය වෙවුලන දෙතොල්පට තද කරගෙන කාමරයට ආවාය. අනේ දෙයිනේ, මට මගේ රත්තරන්ව ලැබුණේ කොහොමද? ඡායා ඇඳපත්ති හිස කසාගෙන ඇඬුවේ මේ සතුර වාවා ගන්නට බැරුවය. ඔයක ජීවත් වෙන කොච්චර හීන දැක්කද? දැසින් නොනත්තා ගල්න කඳුළු හිටවනතුරු ගල්න බව ඇයට විශ්වාසය. මේ ලැබීම සංසාරයටමයි.